සද්ධාවන්ත බෞද්ධ පින්වතුනි, ඔබ නැවතත් එක්ක සිටිනුයේ සදහම් සරණ අන්තර්ජාල මාධ්‍ය ධර්ම දේශනා මාලාව සමග. මෙම වෙසක් මස පුන් පොහෝ දාසිත අපි සදහම් සරණ අන්තර්ජාල මාධ්‍ය ධර්ම දේශනා මාලාව තුළින් බෞද්ධයන් එකමුතු කිරීමේ වැඩසටහනක් දියත් කළ තියෙනවා. ඇත්තටම මෙහි පරමාර්ථය වනුයේ වසර 5000ක කාලයක් බුද්ධ ශාසනය ආරක්ෂා කර දීම සඳහා නිවැරදි වැඩපිළිවෙලක් සකස් කිරීම ගැන. ඒ වගේම අපට අප විසින් සදහම් සරණ වැඩසටහන් පසුගිය මාසවල YouTube නාලිකා ඔස්සේ විකාශය කරන ලැබුවා. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන YouTube ආයතන විසින් මා වෙත දැනුම් දීලා තියෙනවා මේ වැඩසටහන ඉතා වේගෙන් ජනතාව අතරට යන බව. ඒ වගේම මෙම වැඩසටහන විශේෂයෙන්ම Facebook හරහා යන වැඩසටහන ඉතාම සීමිත පිරිසකට විතරයි අපි ලබා දෙන්නේ. Facebook හරහා අපි සමග එක්ව සිටින පිරිසට විතරයි. ඒ නිසා අපිට වඩා විවෘතව සාකච්ඡා කරන්න පුළුවන් මේ ප්‍රශ්න ගැන. විශේෂයෙන්ම මම කලිනුත් අවධානය කළා කලින් දේශනවලදී අද වෙන විට බුදුදහමේ අලුත් නායකයෝ බිහි වෙලා අලුත් කල්ලි බිහි වෙලා ඒ කල්ලි අතර බල අරගලයක් අද වෙන විට සකස් වෙමින් තියෙනවා. මේක ඉතාම අනතුරුදායක තත්ත්වයක්. මේ අනතුරුදායක තත්ත්වේ කොයි මොහොතේ හරි පුපුරලා යන්න පුළුවන්. ඒ නිසා බෞද්ධයන් වශයෙන් අපි දැනගන්න ඕන අපි බෞද්ධ කල්ලිවාදය පෝෂණය නොකර තනි බුද්ධාගමක් සකස් කර එකී තනි බුද්ධාගම ඔස්සේ තනි මාර්ගයක ගිහිල්ලා තනි බෞද්ධ බලවේගයක් බවට පත්වෙන්න. මන් දෙයත් අද වෙනුවටත් ඔබ දන්නා දෙයක් තමයි බෞද්ධයන් අන්ත අසරණ තත්ත්වයකට අද වෙනට පත්වලා තියෙන්නේ. රජය විසින් බෞද්ධයන් ගැන හොයා බලන්න නැති කියන කතාව ඉතාම ප්‍රකට කතාවක්. ඒ කතාවට ඕන තරම් තියෙනවා උදාහරණ. ඒ කියන්නේ ඒක සනාථ කරන්න ඕන තරම් දේවල් තියෙනවා. අන්‍යාගමික දේශපාලකයන් ඔවුන්ගේ ආගම් ශක්තිමත් කරන්න, ආගමික මතවාදයන් ශක්තිමත් කරන්න, එහි අනුගාමිකයන් ශක්තිමත් කරන්න ඉතාම දැඩි වෙහෙසක් දරන්නේ. නමුත් අප වෙනුවෙන් පාර්ලිමේන්තුවට ගිය කිසිවෙක් බුදුදහම ගැන අද වෙනුවට කතා කරන්නේ. අපි දන්න දෙයක් තමයි අද වෙනුවට බුදු ශාසනයේ සියම් අමරපුර රාමඤ්ඤ කියලා නිකාය තුනක් තියෙනවා. ප්‍රධාන නිකාය ඊට පස්සේ සියම් නිකාය මල්වතු වස්කිරි කියලා මේ උපපාර්ශ්වයන් දෙකක් තියෙනවා. තවත් මේ වගේ පාර්ශ්වයන් අතිවිශාල සංඛ්‍යාවක් තියෙනවා. මෙතනදී වදගත් වෙන්නේ බුදු දහමට එන අනතුරු පිළිබඳව මේ කිසිම නිකායක් කිසිම පාර්ශ්වයක් කතා කරන තත්ත්වයක් නැති ගානයි. විශේෂයෙන්ම මා සඳහන් කරා මාගාව තියෙන ලේඛන ඔප්පු කරන්න අද වෙන විට මේ බෞද්ධ විහාරස්ථාන රාශියක භික්ෂුන් වහන්සේලා සිවුර ඉඳලා කසාද බැඳගෙන එක තැනක ඉඳන් කසාදේ අනිත් තැන පන්සලේ ඉඳන් හාමුදුරුවෝ මේ සිවුරු මාරු කරගෙන ගිහියඳුන් ඇඳගන්න තැනුත් වෙනම තැන් සලස්සලා තියෙනවා. ඒවටත් වෙනම ව්‍යාපාරයක් සකස් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තත්ත්වයක් තුළ බුද්ධ ශාසනය තව අවුරුදු 10ක් 20ක් වගේ කාලයක් ඇතුළත නැති වෙන අවදානමක් තියෙන්නේ. ඒ නිසා මේ අවදානම නැති කරන්න කවුරුත් ඉදිරියට එයි කියලා අපි බලන් හිටියා. කිසි කෙනෙක් ඉදිරියට එන්නේ නැති නිසා තමයි මේ කටයුත්ත කතා කරන්නේ. ඔබ බෞද්ධෙක් නම් ඔබ අද වෙන මිට බුද්ධ ශාසනයට ඇතුළත තියෙන අන්තරාය වටහාගෙන තියෙන්න ඕන. ඒ අන්තරාය වටහා ගත්තා නම් ඔබ විසින් කළ යුත්තේ අන්තරායෙන් බුදුදහම බේරා ගැනීමට, ඒ අන්තරාය වළකා ගැනීමට කටයුතු කිරීමයි. විශේෂයෙන්ම මා කලිනුත් සඳහන් කරා මේ කල්ලිවාදීන් සහ කල්ලි පෝෂණය කිරීමෙන් බුදුදහම අනතුරට පාත්‍ර වෙච්ච බව. විශේෂයෙන්ම අද වෙන විට එක්තරා කල්ලියක් මෙන්න මේ ආකාරයෙන් නොයෙකුත් අලුත් අර්ථකථන තිබීම බුද්ධාගම මෝහන විද්‍යාවත් එක්ක සම්බන්ධ කරන්න උත්සාහ කරනවා. අන්නේ කල්ලිය සම්බන්ධයෙන් කියන්න ඕන ඉතාම භයානක අනතුරක් මේ කල්ලිය පිටිපස තියෙනවා. අද වෙන විට මා සීලම තොරතුරු හොයාගෙන තියෙනවා. යන්න එපා මේ මෝහන කල්ලිය පිටිපස්සේ. මෝහන කල්ලිය පිටිපස්සේ ගියාම මන අනතුර හිතාගන්නත් බැරි තරම් භයානක එකක්. මොකද මට ඒ කල්ලියට ගිහිල්ලා ඒ කල්ලියෙන් නොයෙකුත් ආපදාවන්ට ලක්වෙච්ච අය සම්බන්ධව මාගාව තොරතුරු තියෙනවා. නමුත් ඒ තොරතුරු මම දැම්ම ප්‍රසිද්ධියට පත් කරන්නේ. නමුත් ඔබ පරිස්සම් වෙන්න ඕන මේ මෝහන විද්‍යාඥයන් කරන්නේ බුද්ධාගමට විශාල අනතුරක්. මෝහනේ බුද්ධාගමේ බද්ධ කරන්න කියලා මහ විනාශයක් කරන්නේ. ඒ වගේම තවත් පිරිසක් මා කලින් කිව්වා වගේම
අභිධර්මය ප්‍රතික්ෂේප කරමින් ඒවාගේම මේ අත්මවිහි නිවන ලබාගන්න බැරිය කියල තර්ක විතර්ක ගැනීමින් මහා විනාශයක් බුද්ධාගමට අත් කළ දීල තියෙනවා. මේ පිරිස බුද්ධාගමේ අති විශාල භූමි ප්‍රමාණයක් බුද්ධාගමට අයිති, ඒවාගේම ධනස්කන්ධයක් විශාල ජනතාවක් එකතු කරගෙන කිසියම් අභිරහස් ගමනක යෙදී සිටිනවා. විශේෂයෙන් සඳහන් කරන්න ඕන මේ සියලු දේවල්වල ප්‍රතිඵලයක් ඇති හැටියට පන්සල් අද වෙනකොට පාල්විල ගිහිලා පන්සල් වැහෙන තත්ත්වයක් උදාවමින් පවතින්නේ. විශේෂයෙන් මේ යම්කිසි කාලයකදී මේ කල්ලි වලට බලයක් හම්බුනොත් මේ කල්ලි අභිධර්ම පිටකේ නැති කරાવી, විනය පිටකේ නැති කරાવી, සූත්‍ර පිටකේ නැති කරાવી, අන්තිමට බුද්ධාගම කියන නාමයෙන් වෙනත් කල්ලි වෙනත් ආගම ප්‍රචාරය වෙයි. ඒ තත්ත්වයට ඉතාම ආසන්න තත්ත්වයක අද තියෙන්නේ. අද වෙන විට මේ අනතුර කිසි කෙනෙක් වටහාගෙන නැහැ. වටහා ගන්න ඇතුව කරන්නේ තමන් අයිති කල්ලිය හරිය කියලා, ඒ කල්ලිය මතවාද හරිය කියලා, ඒ කර්ම කල්ලිය මතවාද ජයග්‍රහණය කරන්න කතා කරන එක. ඉතාම විශාල අනතුරක්. දැන් විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන දැන් අද වෙන විට බුදුදහම ලංකාවේ උත්පත්ති ලැබුවේ කියන මතවාදයේ පුදුමාකාර ශීක්‍රින් රට පුරා යනවා. මේ මතවාදයට පිටිපස්සේ තියෙන කතාව පසුබිම් කතාව ඇහුවොත් මම හිතන්නේ කිසි කෙනෙක් කැනගන්නේ. නමුත් මම මේ පසුබිම් කතාව කියන්නේ නැතුව මේක විද්‍යාත්මකව පරාජය කිරීමේ කාර්යයක ඉදිරියට තියෙන්නේ. ඒ අනුව මම විද්‍යාත්මක සාක්ෂි වලින් තමයි මේක පරාජය කරන්න උත්සාහ කරන්නේ. විශේෂයෙන්ම ඔය කියන මේ සල් රුක්ෂය සල් ගහක් නෙවෙයි කියන මතේ, වගේම ඔය කියන නිරංජනා නදිය ගංගාවක් නෙවෙයි ඇලක්කි කියන කුණු ඇලක්කි කියන එක මට ඉතාම පහසුවෙන් ඔප්පු කරන්න පුළුවන්. එතකොට ඒ වගේම ඔය කියන ස්ථාන එකක්වත් නිශ්චිත බුදුහාමුදුරුව උපත්ති ලැබූ ස්ථාන, ඒ වැඩ හිටිය ස්ථාන නෙවෙයි කියලා. ඉතින් මේ විද්‍යාත්මකව මම ඔප්පු කිරීමට සූදානම් ඉන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ කටයුතු සංවිධානය කරන්න මේ සම්බන්ධ විද්‍යාත්මක සාක්ෂි විද්‍යාත්මක දත්තයන් අපි සතුව තියෙනවා. ඒ වගේම මතක් කරන්න ඕන අනිත් කාරණේ තමයි දැන් ගොඩක් අය බුද්ධාගමේ තියෙන මූල හරයෙන් ඈත් වෙලා නොයෙකුත් අලුත් වන්දනා ක්‍රම හඳුන්වා දෙමින් තියෙනවා. මේක ඉතාම භයානක තත්ත්වයක්. මේ භයානක තත්ත්වයන් තුළින් පළවෙනි විදිහ තමයි අපි අන්‍ය ආගමිකයන්ගේ හැල්ලුවට ලක් වෙනවා. දෙවන තමයි බුදුහාමුදුරු හඳුන්වා දීපු මූලික වටිනාකම් වලින් අපි ඈත් වෙනවා. මූලික වටිනාකම් වලින් ඈත් වෙනවා කියන්නේ ඇත්තටම අපි ධර්මයෙන් ඈත් වෙනවා කියන එක. අද වෙන විට බුදුහාමුදුරු ගන්නපු මූලික වටිනාකම් වලින් කොච්චර ඈත් වෙලා තියෙනවද කියලා කිව්වොත් මූලික වටිනාකම් කතා කරන මිනිහා අපි ඉස්සේ කැටියටයි ගණන් ගන්නෙ. දැන් ගොඩක් අය අද කල්පනා කරනවා මාර්ගඵල ලාභ ලබන්න බෑ කියලා මේ කාලේ. ඒක සම්පූර්ණ වැරදි. මා ඉතා දීර්ඝ වශයෙන් විවිධ මාධ්‍යන් තුළින් පත්තර වලින්, එතකොට පොත් වලින්, ඒ වගේම ධර්ම සාකච්ඡා වලින්, රූපවාහිනී සාකච්ඡා වලින් පැහැදිලි කරලා මේ අද කාලේ මා අනිවාර්යෙන් මාර්ගඵල ලබන්න පුළුවන්. ඒ වගේම මාර්ගඵල ලැබු කෙනෙකුට ඒක ප්‍රසිද්ධිය කියන්න පුළුවන් කියලා සූත්‍ර පිටකේ තව පැහැදිලිව තියෙනවා. ඒ වගේම අද කාලේ රහත් ඵලය ලබන්න පුළුවන්. රහත් ඵලය ලැබු කෙනෙකුට ඒක ප්‍රසිද්ධිය ප්‍රකාශයට පත් කරන්න පුළුවන්. ඒක ඉතාම වැදගත් සහ පැහැදිලි කාරණාවක්. ඒ වගේම මතක තබා ගත යුතුයි දේව ඇදහිල්ල. අද වෙන විට බුදුදහම දේව ඇදහිල්ල සමග බද්ධ කරගත්ත අලුත් ආගමක් තියෙන්නේ. මූලික බුදුදහමේ විෂ්ණු දෙවියෝ, කතරගම දෙවියෝ, නාත දෙවියෝ, පත්තිනි දෙවියෝ කියන හතර ප්‍රධාන දෙවියෝ හතර දෙනාම නැහැ. ඒක සහතික වෙන්න පුළුවන්. විෂ්ණු, කතරගම, නාත, පත්තිනි කියන චරිත හතර බාහිරින් ආනයන කරනත චරිත. මේ විශේෂයෙන්ම විෂ්ණු දෙවියෝ ගත්තොත් මේ හින්දු ආගමික දෙවිවරේ, හින්දු ආගමේ තියෙන ලෝක නිර්මාපක දෙවි වර්ගයට අයත් වන දෙවියෙක් තමයි මේ විෂ්ණු දෙවියෝ. ඒ වගේම විෂ්ණු දෙවියෝ සහ උපුල්වන් දෙවියෝ ඒ කියන චරිත දෙක අද වෙනකොට මාරු වෙලා හින්දු විෂ්ණු දෙවියෝ අරක්ගෙන තියෙනවා. ඒ නම අරක්ගෙන තියෙනවා අපේ උපුල්වන් කියන චරිතය අයින් කළා. ඒ වගේම තමයි කතරගම දෙවි කියන චරිතය අයින් කළා. මේ ස්කන්ධ කුමාර කියන චරිතය මූණු හයක් අද්දොළහක් තියෙන දේව චරිතයක් එතනට ආරෝපණය කළා තියෙනවා. ඒත් ඒක වුණේ ඉතාම දීර්ඝ කතාවක් මේක. ඒක වුණේ හින්දු පූසාරීන්ට කතරගම දේවාලයේ අයත් වීමත් සමගම. මොකද කන්දේ සාමි කියලා ඒ ඉන්දියාවෙන් ආපු පූජකයෙක් තමයි කතරගම දෙවි තනතුරට පුද පූජා ලැබුවේ. නමුත් පසු කාලීනව හින්දු පූසාරියෝ ඇවිල්ලා උතන හින්දු පූසාරියෝ ආක්‍රමණය කළා. ඔය ප්‍රදේශයේ හින්දු පූසාරියෝ විසින් අත්පත් කරගෙන ඒ වෙනුවට ඔවුන්ට හුරු පුරුදු ස්කන්ධ කුමාර වන්දනාව ඔවුන් එතන ඇති කරා. දැන් අද වෙන විට බෞද්ධයන් මේ වැනි ස්ථානවලට
සීග්‍රයෙන් යනවා, සීග්‍රයෙන් යනවා. ඒක රාශි වෙනවා. අද බැලුවොත් කතරගම හැතැම්ම දෙහයක විතර වාහන පොලිමක් තියෙනවා නිවාඩු දවසක. මෙතන වෙන්නේ බෞද්ධයන් විශාල විශාල ප්‍රමාණය ගිහිල්ලා මොකක්ද කරන්නේ, තමන්ගේ ධනය එතැන්ට පරිත්‍යාග කරනවා. මේ පරිත්‍යාග කරන ධනය කොහෙට යනවාද කියලා අඩු ගණේ හවනවද? දේවාල වලට පරිත්‍යාග කරන ධනය වැඩි ප්‍රමාණයක් යන්නේ කපු වගේ සාක්කුවට. ඒ කපු වගේ ධනය යන්නේ කපු වගේ හාමිනේට. ඉතින් මම පැහැදිලිව කියනවා, කපු වගේ හාමිනේට ගිහිලා දෙන ගෙදර හොයාගෙන ගිහලා. ඒක ඊටාම වටින දෙයක්. ඒකට ඒ මොනසේ සතුටට අඩු ගණේ බීම එකක් හරි හදලා දෙයි, අඩු ගණේ මයෝ කාලයක් හරි ගුල්ලලා දෙවි. ඔය දේවාල වල මොන හරි ප්‍රශ්නයක් ආවට පස්සේ කපුව දුවන්නේ පොලිසියට. අර දැන් අද මම දැක්ක අන්තර්ජාලයේ තියෙනවා මේ දේවාල වල CCTV කැමරා තියෙනවා. දේවාල දෙවියෝ ඉන්නවා නම් CCTV කැමරා වුණේ නැහැ. ඉතින් මේ කරන්නේ බොරුවක්, මේ කරන්නේ බිස්නස් එකක්, මේ කරන්නේ ව්‍යාපාරයක්. මේකට රැවටෙන්න එපා. කිසිම දේවාලය පස්සේ යන්න එපා. මේ බුදුදහමේ උගන්වන්නේ තමන් විසින් තමන් මේකේම විමුක්තිය සලසා ගන්න මාවතක්. මේ මාවත අපි ඉතාම දීර්ඝ කාලීන පරිශන වලින් අපි මේ මාවත විවෘත කරලා දීලා තියෙනවා, සම්පූර්ණ විවෘත කරලා තියෙනවා. සෝවාන්, චක්කෘතාගාමි, අනාගාමි, අරහත් යන මාර්ග හතර, බල හතර මා විසින් පොත් 84කින් විස්තර කරලා දීලා තියෙනවා. ඒ වගේම පුවත්පත් ලිපි මම 100 ගාණක් ලියලා තියෙනවා මාර්ගඵල ගැන. මේ කැමති කෙනෙකුට මේවා පරිශීලනය කරලා මේ මාර්ගඵල වලට යන්න පුළුවන්. ඒ වගේම ධ්‍යාන, සමාපatti මේ සියල්ල මම විස්තර කරලා දීලා තිනවා. මම විතරක් නෙමෙයි, අද වෙනකිට බුද්ධාගම පිළිබඳ ක්‍රියාකාරී වෙලා පිරිසිදු බුද්ධාගම දෙන්න උත්සාහ කරන විශාල පිරිසක් ඉන්නවා. පිරිසිදු බුද්ධාගම ඇසුරු කරන්න. ඒ වගේම කල්ලිවාදීන් පිටපස යන්නත් එපා, කල්ලි පිටපස යන්නත් එපා. ඊටම පැහැදිලිවම මේ කල්ලි නිර්මාණය කිරීමේදී වෙන දෙයක් තමයි ආනන්තරිය පාප කර්මය සිද්ධ වෙනවා. ඒක කොහොමද? ඒක පැහැදිලි කරනවා නේ. ඒක පාරාජික පාළියේ තියෙන්නේ. යම්කිසි භික්ෂුන් වහන්සේ නමක් විසින් විනය කර්ම කරන්න පුළුවන් ප්‍රමාණයක් භික්ෂුන් වහන්සේලා රැගෙන අලුතින් විනය කර්ම කරන ඒ වෙනම සංවිධානයක් බිහි කර ගැනීම තමයි පැහැදිලිවම සංඝ භේදය කියලා කියන්නේ. එතකොට එවැනි සංඝ භේදයක් සිදුවලා තියෙනවා ඔය ලංකාවේ තියෙන හැම බෞද්ධ ආගමිකම කල්ලියක් නිර්මාණය කිරීම. ඒක හේතුව ඒ කල්ලි නිර්මාණය කරාට පස්සේ ඒ කල්ලි අතර මිශ්‍ර වීමක් නැහැ. වෙනම විනය කර්ම කරන්නේ, වෙනම ජීවත් වෙන්නේ, ඕනෝන් අවිරුද්ධයි. එතකොට මේ විරුද්ධ වීම නිසා අනිවාර්යයෙන්ම අර කියන පැහැදිලිවම අර කියන පාප කර්මය සිද්ධ වෙනවා, අනන්තරී පාප කර්මය. ඒ වගේම මේ කල්ලි වල තව ලක්ෂණයක් තමයි කල්ලියේ නායකයා ඉතාම සූක්ෂ්ම උපක්‍රම වලින් මේ කල්ලියේ ඉන්න සියලු දෙනාගේම ධනය තමන් වෙත ඒක රාශී කරගන්නවා. දැන් අද මට මම සේරම මේ කල්ලි නායකයන්ගේ තොරතුරු හොයලා තියෙන්නේ. විශේෂයෙන්ම අද තියෙන විශාලතම කල්ලියක නායකයා අදටත් සමහර අය පුදුම වේවි, අදටත් බොරැල්ලේ එක්තරා ස්ථානයකට ගිහිල්ලා මේ කල්ලි නායකයා ගුරුකම් කරනවා. තමන් ගාවට සෙනඟ ගෙන්න ගන්නවා, තව ගෙන්න ගන්නවා. ඒක ඇත්ත කතාව. ඉතින් ඇත්තම කතා කරන්න ගියොත් තව ඊටත් වැඩිය තිත්තයි. ඇත්ත. ඒ නිසා ඒ තිත්ත ඇත්ත කතා කරන්න ගියොත් මේ කල්ලි නායකයව මට ඉතුරු ටික කරන්න දෙන්නේ නැහැ. මට ඉතුරු වැඩි කරන්න අවශ්‍යතාවය නිසා මම කල්ලි නායකයන්ගේ පෞද්ගලික දේවල් හරවන්න අවශ්‍යන්නේ නැහැ. නමුත් යම්කිසි විදිහකට කල්ලි නායකයන් මගෙත් එක්ක මූණට මොනලා ඒ කතා බහ කරන්න ආවොත් දවසක මම ඒවත් හෙළිදරව් කරනවා. විශේෂයෙන්ම මාගාව ලිපිගොනු පවා තියෙනවා. මොකද මම මේවා නීති කටයුතු වල පෞද්ගලික වේද නිසා මම කියන්නේ මේ සංඝ සමාජය අද වෙනකොට කොච්චර දූෂිත කියලා ඔප්පු කරන්න ලියවිලි මං ගාව තියෙනවා. ඒ නිසා මම ඔබට කියන්නේ, ඔබ සංඝයා වහන්සේ කෙනෙක් වෙන්න පුළුවන්, ගිහියෙක් වෙන්න පුළුවන්. අද බුදුදහම තියෙන්නේ ඊටාම භයානක අනතුරක. ඒ අනතුර කවවත් තාම දැක්කේ නැහැ. මේ අනතුර දකින්න තමන්ගේ ජීවිත කාලය ඇතුළතම බුදු ශාසනය අවසන් වෙන්න තත්වයක් දැන් උදා වෙලා තියෙන්නේ. වහාම ක්‍රියාකාරී වෙන්න. ඔබ ක්‍රියාකාරී වෙලා කරන්න ඕන බෞද්ධ සමගිරි මිතරයි. මේ බෞද්ධ සමගිකිරි මුතුලින් තනි බෞද්ධ බලවේගයක් ඇති කරන්න පුළුවන්. එතනදී ඔබ කල යුත්තේ කල්ලි වලට බෙදීම වලක් කරන්න ඕන. ඒ බෙදিলা ඉන්නවා නම් මූලික බුදුදහම අදහන්න පටන් ගන්න ඕන. ඒ වගේම පන්සල් යන්න පටන් ගන්න ඕන. ওই කල්ලි වල තියෙන නිකුත් අමුතු නම් තියෙන ස්ථානවලට යන්න එපා. පන්සලේ ආමුදුර වරතක් කරනවා නම් මූණට කියන්න. මූණට කියලා ආමුදුරට කියන්න ඔය වැඩේ කරන්න එපා කියලා.
ඒ මේ කරන්න ඕනේ. එහෙම නැතුව පන්සල අත්හැර දැමීම නෙමෙයි. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ සදාන් සරණෙන් ඉදිරි වසරක වගේ කාලයක් තුළ තනි බුද්ධ ශාසනයක් ඇති කරන්න ගන්න පුළුවන් හැම පියවරක්ම ගන්න.